එදා ලංකාවේ යක්ෂ සභාව තිබ්බ දවසක්. යක්ෂ සභාවේ විශාල රණ්ඩුවක්. ඔන්න ඔය අවස්ථාවේදී තමයි බුදුරජාණන් වහන්සේ මේ ස්ථානෙට වැඩම කරන්නේ. යක්කෝ ඉතින් ගුණධර්ම දන්න එකක් ය. ආයුධ අරගෙන බුදුහාමුදුරුවන්ගේ පැත්තට යන්න පටන් ගත්තා. ඔන්න ඊට පස්සේ තමයි යක්කෝ දැනගත්තේ මෙතනට ආවේ එසේ මෙසේ කෙනෙක් නෙවෙයි කියලා. බුදුරජාණන් වහන්සේ තම 이르දි බලයෙන් අහසට වැඩම කළා. ඊට පස්සේ සුළඟ, අඳුර, වැස්ස යන දේවල් ඇති කර යක්ෂයන් බිය වැද්දුවා. බුදුරජාණන් වහන්සේ ප්‍රාතිහාර්ය පාලා යක්කුන්ව බය කරලා ගිරිදිවයිනට පිටුහල් කරලා දැම්මා. අන්න ඒ අවස්ථාවේදී බුදුරජාණන් වහන්සේව හමු වීමට පැමිණි සුමන සමන් දෙවියන් බණහලා සෝවාන් තත්ත්වයට පත් වෙනවා. බුදුරජාණන් වහන්සේ නැවතත් බුද්ධත්වයෙන් 8 වන වර්ෂයේදී ලංකාවට වැඩම කරනවා. ඒ එවකට කැලණියේ රජ කළ මණියක්කිත නම් නාරජුගේ ආරාධනාවකට අනුව එම අවස්ථාවේදී එතරට පැමිණි සුමන සමන් දෙවියන්ගේ ඉල්ලීමකට අනුව බුදුන් වහන්සේ සමන්ල කන්දට වැඩම කරනවා. එහිදී තථාගතයන් වහන්සේ කඳු මුදුනේ වම් ශ්‍රීපා සටහන පිහිට වූ බවයි බෞද්ධ මූලාශ්‍රවල දැක්වෙන්නේ. ඔයා සිරිපාදේ එකපාරක් හරි කරුණා කරලා තියෙන කෙනෙක්ද? එහෙනම් මෙහි සුන්දරත්වය ගැන අපි අමුතුවෙන් ඔබට පවසන්න ඕනේ නැහැ. සිරිපාදය එහෙමත් නැත්නම් සමනල කන්ද කියලා කියන්නේ බෞද්ධයන්ගේ ඉමහත් ගෞරවයට පාත්‍ර වූ ස්ථානයක්. ඔබ තවමත් සිරිපාදේ ගිහින් නැත්නම් සිංහල බෞද්ධයෙකු වශයෙන් ඔබ ඒ ගැන ලැජ්ජාවට පත් වෙන්න ඕනේ. සබරගමු පළාතේ රත්නපුර දිස්ත්‍රික්කයේ මධ්‍යම කඳුකර ප්‍රදේශයේ පිහිටලා තිබෙන සිරිපාදය මීටර් 2243ක් පමණ උසයි. ශ්‍රීපාද කන්ද වෙතට මාර්ග 6කින් පමණ ළඟා වෙන්න පුළුවන්. එම මාර්ග ලෙස රත්නපුර පලාබද්දල, හැට නල්ලතන්නේ, කුරුවිට ඉරත්න, මුර්යාවත්ත, මූකුවත්ත සහ මාලිම්බොඩ යන මාර්ග වශයෙන් හඳුන්වා දෙන්න පුළුවන්. මෙම මාර්ග 6 අතරින් නල්ලතන්නේ හා පලාබද්දල මාර්ග දෙක ඉතාමත් ප්‍රසිද්ධයක් උසලනවා. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයත් සිරිපාදේ වන්දනා කරලා තියෙනවා නම් ඒ මොන මාර්ග වලින්ද කියලා පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. හැම මාර්ගයක් වගේම හරිම ලස්සනයි. ශ්‍රීපාදස්ථානය කියලා කියන්නේ සෑම ආගමිකයෙක් වගේම යන්නේන ආගමික ස්ථානයක් කිව්වොත් ඒකේ කිසිම වැරද්දක් නැහැ. බෞද්ධයන් විශ්වාස කරන පරිදි බුදුරජාණන් වහන්සේ ශ්‍රීපාද කඳුමුදුනේ උන්වහන්සේගේ වාම සිරිපතුල සලකුණු කරලා තියෙනවා. ඒ නිසා සඳහැති බෞද්ධයන් සිරිපාදේ කරුණා කරනවා. දමිළවැසියන් විශ්වාස කරන විදිහට සිරිපාදේ කියලා කියන්නේ ශිව දෙවියන්ගේ පාසටහන සලකුණු කොට ඇති ස්ථානයක්. මේ අතර කිතුණු ජනයා විශ්වාස කරන්නේ මේ ආදම්ගේ පාසටහන කියලා. ආදම් පෞසේදීම සඳහා තනි කකුලෙන් මෙම ස්ථානයේ හිටන් සිටි බව මේ පාසලකුණ ඔහුගේ බවත් කිතුණු වැසියන් විශ්වාස කරනවා. ශ්‍රීපාද කඳුමුදුනට නැගීම ඊටාම දුෂ්කර කටයුත්තක්. ඒ වුණාට මේ ගමනේ හරිම සුන්දරයි. ශ්‍රීපාද වන්දනාව ආරම්භ වන්නේ සෑම වසරකම උඳුවප් පොහෝ දිනේදී. වෙසක් පොහෝ දිනයෙන් එය අවසන් වෙනවා. අනෙක් කාලයන් වලට කියන්නේ අවාරය කියලා. එම කාලයන් වලදී වැඩි කට්ටිය ශ්‍රීපාද වන්දනාව කරන්න යන්නේ නැහැ. ඊට හේතුව එම කාලයන් වලදී පවතින කාලගුණ තත්ත්වය සහ ගමන් කිරීමට ඇති අපහසුතාවයයි. ඒ වුණාට සමහර අය අවාරෙත් ශ්‍රීපාදේ කරුණා කරනවා. පළමු වරට ශ්‍රීපාදේ නගින වන්දනාකරු කෝඩුකාරයා ලෙස හඳුන්වන අතර ඔහු සීතගඟුල යනුවෙන් හඳුන්වන 12 පහරෙන් නාගත යුතුය. එදිකටු පාන යන නමින් හඳුන්වන ස්ථානයේදී එදිකටු හා නූල් සවි කර යන්න ඕනේ. කන්ද නගින අතරතුර සැදැහැවතුන් විවිධ ජනකවි ගායනා කරනවා. කඳ මුදුනට නැගුණ පසු තමන් ශ්‍රීපාදස්ථානයේ වන්දනා කර ඇති වාර ගණන අනුව එහි ඇති ගාන්ටාරේ නාද කරනවා. රාත්‍රී කාලයේදී ශ්‍රීපාද කන්ද කරුණා කිරීම අපූර්ව අත්දැකීමක්. විදුලි බුබුලු වලින් ආලෝකමත් වූ මාර්ගය වන්දනාකරුට දිස්වන්නේ තරු කරා දිවෙන මාර්ගයක් විදිහට. ශ්‍රීපාද වන්දනාකරුගේ අභිප්‍රාය වන්නේ සූර්ය උදාවට ප්‍රථමයෙන් කඳ මුදුනට නැගීම. ඉරසේවය නමින් ජනවහරේ මේ හඳුන්වන අතර කඳ මුදුනේදී සූර්ය උදාව නැරඹීම කිසිදා අමතක නොවන අත්දැකීමක් වෙනවා. ඒ වගේම සිරිපා වනය තුල භාවනායෝගී ස්වාමීන් වහන්සේලා ඉන්නවා කියලා සඳහන් වෙනවා. සිරිපාදයේ තුල විවිධ අద్భుත සිදුවීම්ද වාර්තා වෙනවා. සිරිපාදයේ කරුණා කරන විට වචනය පවා පරිස්සම් කරගත යුතු බව සඳහන් වෙනවා. ඉතින් අපි සලකා බලමු සිරිපාදයේ ගැන සඳහන් අద్భుත සිදුවීම් මොනවද කියලා. මීට වසර ගණනාවකට කලින් සිරිපාදයේ කරුණා කිරීම අතිශයින්ම අසීරු කටයුත්තක් වුණා. කොතරම් දුෂ්කරද කියලා කියනවා නම් ඇතැම් අය මරණයට පවා පත් වෙලා තියෙනවා. එකල සුදු ජාතිකයෙක් සමනල කන්ද තරණය කළේ විනෝද චාරිකාවක් යෑමේ අදහසින්. එම නිසා අනෙක් විනෝද චාරිකාවලදී අරන් යන මත්පැන් එම විනෝද චාරිකාව සඳහා රැගෙන යන්නත් ඔහු අමතක කළේ නැහැ. කෙසේ හෝ රාත්‍රියේදී අම්බලමක නැවතුණු ඔහු මත්පැන් පානය කරලා නිදා ගන්න උත්සාහ කරලා තියෙනවා.
නමුත් එදින රාත්‍රියේදී ඔහුට නිදා ගන්න ලැබිලම නැහැ. එක එක අద్భుත ශබ්ද සතුන්ගේ ශබ්ද ඔහුට ඇහිලා තියෙනවා. යම්තම් මැසපිය වෙනකොටම මෙවැනි ශබ්ද වලින් ඔහුගේ නිින්දට බාධා වීම නිසා හරිහමන් නිින්දක් ලබා ගන්න ඔහුට හැකි වෙලා නැහැ. නමුත් මේ ශබ්ද ඇහෙන්නේ සුදු ජාතිකයාට පමණයි. අනෙක් අය හොඳට නිදාගෙන තියෙනවා. පසුවදා තමයි අම්බලමේ අනික් අය ඔහුට වෙලා තියෙන දේ පැහැදිලි කළේ. සිරිපාදයට නගින විට කය වචනේ දෙක සංවර කරගත්තේ නැත්නම් මෙවැනි විපත් වලට මුහුණ දීමට සිදුවන බව අම්බලමේ අය ඔහුට පවසලා තිබෙනවා. ඒ වගේම සිරිපාදේ කරුණා කරනකොට කටවරද්දාගත් අය මුහුණ දුන්න සිදුවීම් ගැනද වාර්තා වෙනවා. වරක් සිරිපාදේ යන තරුණයෙක් කටවරද්දාගත් නිසා කළු ගුලියක් ඔහුගේ ඉදිරියට පැමිණ ඔහු අතරමං කරලා තියෙනවා. තවත් අයෙක්ට කළු මිනිසෙක් කරදර කරලා තියෙනවා. තවත් අය විකාර රූපී දේවල් දැකලා පිස්සු හැදිලා. ඉතින් සිරිපාදය තුල අනවශ්‍ය දේවල් කරලා කරදරයට ලක්වුණු අය ගැන ඕනතරම් සිදුවීම් වාර්තා වෙලා තියෙනවා. ඒ වගේම අවාරයේ මෙම කන්ද තරණය කරන අයත් විවිධ වූ අබැද්දි වලට මුහුණ දීලා තියෙනවා කියලා වාර්තා වෙනවා. සුදු පාට ඇඳගත් අద్భుත පුද්ගලයන් සමහර අය දැකලා තියෙනවා. තවත් වේලාවන් වලදී විශාල කළුගල් ඔවුන් වෙතට පෙරළලා ඇවිදින් තියෙනවා. ඒ වගේම අවාරයේදී සති ගණන් එක දිගට වැහි පවතින අතර ගස් වැටි මාර්ග අවහිර වෙනවා. ඒ වගේම නපුරු වනසතුන්ද මාර්ගවලට පැමිණෙන අතර ජලයේ මාර්ගයන් දිගේ ගලා යාම නිසා සිරිපාදය තරණය කිරීම අපහසු වෙනවා. දියසෙන් කතාවේද සිරිපාදේ එහෙමත් නැත්නම් සමොල්ල කන්ද ගැන සඳහන් වෙනවා. කෝට්ටේ යුගයේ 6 වැනි පැරකුම්බා රජු වර්ණනා කරමින් ලියවුණු ප්‍රශස්ත්‍රි ග්‍රන්ථයක් වන පැරකුම්බා සිරිතේ දියසේන සංකල්පය ගැන සඳහන් වෙනවා. මේ ග්‍රන්ථයේ එක් තැනක ශ්‍රීපාදස්ථානයේ වන්දනා කිරීමට ගොස් පැමිණෙන බමුණෙකු සහ මගියෙකු අතර ඇතිවන සංවාදයක් ඔබට පේන කවියෙන් විස්තර කරනවා. මේ කවියෙන් කියවන විදිහට බුද්ධ වර්ෂ 2500 දී 6 වැනි පරාක්‍රමබාහු රජු දියසේන නමින් පුනර්භවය ලබනවා. කොහොම හරි දියසේන කුමරා හරි විජයබාහු රජතුමා වගේ කෙනෙක් හරි පරාක්‍රමබාහු රජතුමා වගේ කෙනෙක් හරි ඇවිල්ලා ලංකාව ආරක්ෂා කරයි කියලා අපි විශ්වාස කරනවා. මොකද මේ රට මෙහෙම විනාශ වෙලා යන්න ඕන රටක් නෙවෙයි. මේක බුදුහිමියන් තෙවරක් වැඩපු රට. ඒ වගේම බුදුහිමියන්ගේ සර්වචදා ධාතු පිහිටා තිබෙන රට. කවුරු හරි එයි. ඒත් එතකන් අපිට පුළුවන් විදිහට සිරිපාදේ වගේ පුදබිම් රකින්න වෙනවා. ඒක නිසා ඔබ සිරිපාදයට යනවා නම් පොලිතින් දාලා පරිසරය අපවිත්‍ර කරන්න එපා. මත්පැන් බොන්න එපා. අනෙක් අයටත් මේවා කරන්න දෙන්න එපා. ඔබ යන්නේ සිරිපතුල වැඳ පුදා ගන්නද බුදුදහමට අගෞරව කරන්නද කියලා නැවත වතාවක් හිතලා බලන්න.